එළඹුණ වත් පෝයට ආසන්නයේ තවලම පැත්තේ කිරිහරකුන් පටවන බව ගම්මුන් දැනගෙන ඇත්තේ. මේ අතරට පොලිසියට ඇමතුමකුත් දී ඇත්තේ. කිනිදුම පොලිසියෙන් ඉතින් දැන් නම් බේරුම නැත්තේ. වැඩ බලනා OIC තරංග මැතිතුමා නිකට දෙගොඩ ජාමේ නැගිට්ටාය කම්මැලි කම් දාන් ඉවතට. සූදානම් කර ජංගම රථ දෙක අරගෙන පාරට ලුහු බඳින්න විය අල්ලන ලෙසින් සොරුන් තම යටතට. කන නොතකා ඒ සොරු රැළ උඩුගම පැත්තට යනවා. තරංග මැති උඩුගම පොලිසිය වෙත මෙය දන්වනවා. පිනිදුම උඩුගම පොලිසි දෙක දැන් කොටු කර ඇත්තේ. මාර්ග බාධක කඩමින් එතනින් සොරු පැනගත්තේ. රෝදවලට වෙඩි තබලයි උන් මර්දන කරගත්තේ. හරක් මරන මේ හොරු ටික ගම හම්බන්තොට පැත්තේ. මී ගවයෙක් සහ එළවැස්සියෙක් රථයේ සිර වෙලාය. හුලං බැහැපු රථේ ඔන්න දැන් පාරෙන් පනිනවාය. සොරු දෙන්නෙක් කළුවරේම රථෙන් පැනලා දුවනවාය. රියදුරු සහ සතුන් රැගත් වාහනයත් අඩංගු වේ. චීවර මාසේ පෝයට ආසන්නේ සතුන් මරණයෙන් බේරූ පින්කම අපි අගයන්නේ. ඔබලා මෙලොවට බිහි කළ මව්පියෝ දෙවි රැකගන්නේ. මේ නිල දරුවන්නට ඇගයීමක් කළ යුතු වන්නේ. ගැබ්ගෙන සිටි කිරිගෙල දෙන සහ මී ගවයා මරණින් බේරාගත් සියලු දෙනගේ ඉගිලේවා අපල සැනින්. නිලතල තව උසස් වෙලා ඇති බාධක ඉවත ලමින්. තොරතුරු දුන් සුපින්වතත් දෙවි රැක දෙයි සදා බැතින්.